හොඳයි. ආයුබෝවන් කියලා කරනවා dekumlk YouTube channel එකට. ඔයාලට මගේ මේ Java step by step beginners level එකේ ඉඳලා intermediate level එක වෙනකන් ඔයාලට කියලා දෙන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක තමයි මේක. මම ඔයාලට පළවෙනි වීඩියෝ එකෙන් කියලා දුන්නා කොහොමද මොකක්ද programming language එකක් කියන්නේ සහ මොනවද තියෙන programming වර්ග කියලා තමයි මම ඔයාලට පළවෙනි වීඩියෝ එකෙන් කියලා දුන්නේ. අද මම ඔයාලට කරන්න බලාපොරොත්තු වෙනවා දැන් අපි කරන් යන්නේ Java. ඒක නිසා Java වල JDK එකක් ඕන වෙනවා. මොකක්ද මේ JDK සහ JDK ක්‍රියාව මොකක්ද සහ කොහොමද අපි ඒක ඉන්ස්ටෝල් කරලා අපේ PC එකට දාලා වැඩ කරගෙන යන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි අපි ඒක කතා කරමු ඊළඟට මම දිල්ෂාන් පිටිය අපි යමු වීඩියෝ එකට. හොඳයි අද අපි බලමු මොකක්ද මේ Java JDK එකක් කියලා කියන්නේ මොකක්ද මේ JDK එක ක්‍රියාව සහ Java ඒ JDK එක ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද සහ ඒ දේවල් අපි බලමු මේ වීඩියෝ එකෙන් මුලින්ම බලමු මොකක්ද මේ Java JDK කියන්නේ JDK එකක් කියලා කියන්නේ මුලින්ම අපි යමු අපේ ඩයග්‍රෑම් තියෙන එකට මේ තියෙන්නේ ඔයාලා කලින් ෆස්ට් වීඩියෝ එක කරපුවා Java JDK එකක් කියන්නේ මෙහෙමයි JDK එකක් කියන්නේ Java development kit. ඒ කියන්නේ අපි දැන් ඉගෙන ගන්න Java හින්දා Java JDK තමයි බලන්නේ. හැබැයි මේ මුළු ඔක්කොටම කියන නම තමයි SDK. ඒ කියන්නේ Software Development Kit. මෙතනදී අපි ඒක ලිව්වොත් SDK කියලා කියන්නේ Software Development Kit. අපි දැන් කතා කරන්නේ Java නිසා මෙතෙන් තියෙන්නේ Java JDK. Java Development Kit. මේ තියෙන්නේ ඒක හරි. ඊට පස්සේ මොකක්ද මේ SDK එකක් කියලා කියන්නේ කියලා දැන් මම ඔයාලට කියලා දුන්නා. මේකේ ක්‍රියාව මොකක්ද කියලා දැනගන්නත් ඕනේ. මොකද මේක අපිට මේ JDK එකක් ඕන වෙන්නේ මොකක්ද මේකෙන් කරන්නේ කියලා තමයි ඊළඟට කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙතෙන්දී SDK එක තියෙනවා JDK. JDK එක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Java development kit. මේකේ එක version තියෙනවා. අපි මේ version ගැනත් කතා කරමු ඉස්සරහට. JDK එකක් ක්‍රියාව තමයි දැන් මම ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේවා මම හිතනවා මේවා ඔක්කොම ඔයගොල්ලෝ මගේ ෆස්ට් වීඩියෝ එකේ ඉඳලා බලාගෙන එන්න මොකක්ද ඒකට හේතුව මුලින් ඉඳලා තියෙනවා ඒකේ සහ ඔයාලා නෝට් එකක් දාගන්න මෙතන මොකද ඔයාලට මේක නෝට් එකේ බලාගෙන ඊට පස්සේ අපිට වැඩ කරගන්න පුළුවන් මොකක් හරි අමතක බලාගන්න පුළුවන්. ඒක නිසා නෝට් එකක් දාගන්න කියලා තමයි මම ඔයාලට කියන්නේ. මෙතෙන්දී ඊට පස්සේ SDK එක හරි මේ තියෙන්නේ කම්පියුටර් අපේ PC එක. මේ තියෙන අපේ PC එක. PC එකට අපි software එකක් development කරන්න ඕන නම්, ඒ කියන්නේ අපි developer කෙනෙක් විදිහට ඉස්සරහට යනවා නම් අපිට මේක normally use කරන්න අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි අපි developer කෙනෙක් වෙනවා නම් අනිවාර්යෙන් අපිට development kit තියෙන්න ඕනේ. ඒක තමයි දැන් අපි දැන් මේ කතා කරන්නේ. JDK එකක ක්‍රියාව තමයි දැන් මේ කතා කරන්නේ. මේ තියෙන අපේ computer එක. ඒකත් අපි දාගමුකෝ. මේ තියෙන computer එක. හරි කම්පියුටර් එක ඇතුලේ තියෙනවා අපි දැන් මේ ඔන්න JDK තියෙනවා JDK එකේ version තියෙනවා කියලා මම ඔයාලට කිව්වා JDK එක අපි ඉන්ස්ටෝල් කරගන්නවා මැෂින් එකට ඉන්ස්ටෝල් කරගන්නවා normally exe file එකක් තියෙන ඒක ඉන්ස්ටෝල් කරගන්නවා මේ තියෙන දැන් අපි ඉන්ස්ටෝල් කරපු ඒ JDK එක මෙන්න තියෙනවා JDK එක හරි JDK එකේ තමයි තියෙන්නේ අපි කතා කරා කම්පයිලර් කියලා එකක්. මොකක්ද කම්පයිලර් කියලා අපි කලින් වීඩියෝ වල කතා කරා. මේ තියෙන්නේ ඒ කම්පයිලර් එක. හරි. කම්පයිලර් එකක් තියෙනවා ඒ වගේම අපි කිව්වා JVM එකක් තියෙනවා කියලා කිව්වා Java virtual machine. JVM කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සරහ වීඩියෝ වලින් බලමු. මේ තියෙන්නේ ඒ JVM එක. ඒ වගේම debugger. debugger කියලා එකක් තියෙනවා ඒක තමයි මේ තියෙන්නේ. මේ තියෙන debugger කියලා එතනදී SDK JDK
ඒ කියලා කියන්නේ මෙතනදි මේ තියෙන්නේ අපි කතා කරන SDK එක. මේ තියෙන එක මෙතනදි කම්පයිලර් කියලා තියෙනවා, JVM කියලා තියෙනවා, ඩිබගර් කියලා තියෙනවා. මේ කම්පයිලර් එක අපිට ඕන වෙන්නේ ඩෙවලොප් කරන්න. කම්පයිලර් එක ඕන කරන්න අපිට to develop කරන්න තමයි කම්පයිලර් අපිට ඕන වෙන්නේ. මේ තියෙන එක JVM එක අපිට ඕන කරන්න රන් කරනවා. අපි දැන් ඩෙවලොප් කරන software කෝඩ් කරලා ඔක්කොම කරනවා. ඊට පස්සේ අපිට ඒක රන් කරන්න ඕනේ. රන් කරන්න ඕන නම් JVM එක තමයි ඕන වෙන්නේ. මේ තියෙන එක ඒක රන් කරන්න ඕන නම් JVM ඕනේ. හරි. ඩිබගර් කියන්නේ ඒක තේරෙනවා. බග් චෙක් කරලා ඒක ටික කරගන්න ඩිබගර් එක. ඒ ඔක්කොම තියෙනවා මේ SDK හෙවත් JDK එකේ. JDK Java Development Kit එකේ තමයි මේ ඔක්කොම ටික තියෙන්නේ. අපිට මේ සෙට් එක ඕන වෙනවා අනිවාර්යෙන් Java කෝඩ් කරද්දී. මොකද්ද අපි ඩෙවලොපර් කෙනෙක් විදිහට අනිවාර්යෙන් කෝඩ් කරනවා නම් ඒ කෝඩ් කරන්න ඕන වෙනවා මේ JDK එක. Development Kit. සරලයි. ඒක අපි ඕන වෙනවා. අපි දැන් බැලුවේ මේ මොකක්ද මේ කම්පයිල් මේ JDK එකක්. ඒ කියන්නේ SDK එකක් කියන්නේ මොකක්ද කියලා අපි මුලින්ම මේ වීඩියෝ එකෙන් බැලුවේ. ඊළඟට අපි බලමු මේ Java JDK එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා variable ඒ path එක set කරලා කොහොමද CMD එකක් කරහා මේ Java තුනක චෙක් කරගන්න කියලා. හරි. ඔයාලට මම හිතනවා මේ JDK එකෙන් මොකක්ද වෙන්නේ කියලා ඔයාලා තේරුණා කියලා මම හිතනවා. ඊළඟට අපි යනවා කොහොමද මේ Java ඉන්ස්ටෝල් කරගන්න කියලා. මුලින්ම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරන්න මෙතනදී Java JDK කියලා ගහලා බලමු කොහොමද. Java JDK. Java download වල මේකේ JDK වර්ග තියෙනවා. 18 and 17 තමයි අලුත් version යන්නේ. අපි මෙතනදී මේ අලුත් version වලට යන්නේ අපි use කරන්නේ Java 1.8 JDK එක තමයි download කරන්නේ. මොකද්ද ඒකට හේතුව අපි මුලින් පටන් ගන්නේ beginners level එකේ ඉඳලා. ඒ කියන්නේ study කරන්න ඕනේ මොකක්ද මේ Java කියලා. එතෙන්දී මේ Java කියලා study කරන්න ඕනේ නම් අනිවාර්යයෙන් 1.8 තමයි යොස් කරන්නේ. මොකක්ද ඒකට හේතුව මේකේ එක කෝඩ් වල පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. හැබැයි 1.8 තමයි ගන්න ඕනේ. මොකක්ද ඒකට හේතුව beginners level එකේදී අපි ඒක පාවිච්චි කරලා කෝඩ් කරපස්ස අපිට මොකක්ද මේ Java කියලා කියන්නේ කියලා තේරෙනවා. ඒකින්ද අපි 1.8 තමයි ඩවුන්ලෝඩ් කරගන්නේ. මුලින්ම ඔයාලා Java 1.8 JDK ඩවුන්ලෝඩ් කරලා ගහන්න ඕනේ. ඊට පස්සේ එනවා මෙතන Java 1.8 තමයි ගන්න ඕනේ. මේ තියෙන්නේ Java 8. Java 11 අලුත් එක Java 8 එක තමයි ගන්න ඕනේ. Java 8 වල 8 341. එහෙම 8 වල මෙතන 341. මොම ඉස්සරහට යනවා මේකේ version එකේ updates. අපි 8 වලින් තමයි ගන්න ඕනේ. මේ කියන්නේ Java 8 එකෙන් ගන්න ඕනේ. ඒකෙදි මෙතන තියෙනවා Linux, Mac, Windows. එහෙම කියලා දිනවා අපි මෙතනදී ගන්න ඕනේ Windows වල. ඒ කියන්නේ දැන් මගේ තියෙන Windows ඉඳන් මම Windows ගන්නවා. ඔයාලගේ Mac එකක් තියෙනවා නම් Mac ගන්න. Linux එකක් තියෙනවා නම් Linux එක ගන්න. එතකොට Windows අරගෙන මෙතන තියෙනවා තව වර්ග 86යි 64යි. මොකක්ද මේ 86යි 64යි කියන්නේ? මේකේ ඇවිල්ලා version එක. ඒ කියන්නේ අපේ OS එකේ තියෙනවා bit වල වර්ග දෙකක්. මේ වර්ග දෙක තමයි ඒක අපි බලා ගන්න පුළුවන් අපේ මොකක්ද කියලා මේකේදී මේ අපිට එන වර්ගේ අපි ඒක ගිහිල්ලා බලමු මෙතනින් right click කරලා properties ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ system type අන්න type එකක් තමයි මේ bit එකේ එක්ක එන type එක processor මේ තියෙන්නේ මගේ තියෙන්නේ 64 bit operating system 64 තමයි මගේ තියෙන්නේ ඒක නිසා මම දාගන්න ඕනේ 64 සරලයි 64 මේ තියෙන්නේ ඔන්න මම download කරනවා
හරි. මෙතෙන්දී ඔයාලා මුලින්ම මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ Java JDK එක. ඊට පස්සේ මෙතෙන් ලොග් account එකක් ඉල්ලලා මෙතන මගේ account එකක් තියෙනින්ද මම මේක දෙනවා. account එකක් නැත්නම් මෙතෙන්දී ඔයාලා create account එකක් දීලා account එක create කරලා ඔයාලා මෙතන sign in. හරි. හොඳයි. මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වෙනකම් හරි අපි ඩවුන්ලෝඩ් කරාට පස්සේ බලමු මොකක්ද කොහොමද මේක ඉන්ස්ටෝල් කරගලා variable set කරලා අපි CMD එකෙන් බලන්න ඕනේ ඊට පස්සේ check කරලා Java අපේ ඉන්ස්ටෝල් වුණාද කියලා. අපි ඒක බලමු ඊට පස්සේ මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ. හොඳයි අපි ඩවුන්ලෝඩ් කරගත්තා අපේ Java JDK එක මම මෙතන මම හිතුවා ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න නැති කියලා මම මෙතන මගේ කලින් ඩවුන්ලෝඩ් කරපු එකක් තියෙනවා මම ඒක ඉන්ස්ටෝල් කරලා පෙන්නනවා ඔයාලට ඒක කොහොමද කරන්න කියලා. මුලින්ම normally ඉන්ස්ටෝල් කරන normally setup software එකක් ඉන්ස්ටෝල් කරනවා වගේ ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. ඔයාලා මේක normally ඒ කරන විදිහට කරන්න errors දුන්නා. ඊට පස්සේ අපිට එනවා මෙතන මේක අපි next දුන්නා. ඊට පස්සේ මෙතෙන්දී මේවා මුකුත් වෙනස් කරන්න එපා මේ පාත් එක දෙන ඒවා මුකුත් වෙනස් කරන්න එපා ඒක next දුන්නා. ඊට පස්සේ මෙතෙන්දී අපිට පේනවා status ඒ කියන්නේ අපිට ඉන්ස්ටෝල් වෙනවා මෙතන අපේ Java JDK එක. ඉන්ස්ටෝල් වෙනවා මෙතෙන්දී මුකුත් වෙනස් කරන්න එපා මේ ඔක්කොම ඒ විදිහටම දෙන්න. මුකුත් වෙනස් කරන්න යන්න එපා. හරි දැන් අපිට මෙතන පෙන්නනවා Java setup progress එක මෙතන install in Java අපිට අපේ PC එකට Java install වෙනවා කියලා තමයි මේ කියන්නේ normally විදිහට මේක ඔයාලා install කරගන්න. මුකුත් path එක රැස් කරන්න එපා මොකද programming වලදී මුකුත් අපි code කරද්දී මුකුත් ඒ අපේ softwares වල path එක වෙනස් කරන්න නැහැ මොකද අපිට ඒක හදිස්සියවත් හොයාගන්න බැරුණොත් එහෙම ඒක ප්‍රශ්නයක් වෙන එක නිසා මේ තියෙන විදිහටම තමයි path එක අපි දෙන්නේ. මෙතනදී හරි පෙන්නනවා මේ අන්න හරි වැඩේ හරි Java successfully installed වෙලා තියෙනවා. මෙතනින් කෙලින්ම close කරනවා. හරි අපිට අපේ install වෙලා තියෙන Java හරි හැබැයි අපි normally CMD කියලා බලමුකෝ. CMD කියලා බලුවොත් එතන Java කියලා බලලා ගැහුවොත් මෙතන තියෙනවා මේ වගේ එකක්. හරි එනවා. හැබැයි අපිට මේ එන්නේ C users වල තමයි deletion ඒ කියන්නේ අපේ folder එකේ තමයි Java තියෙන්නේ. මේ කියන්නේ මේ folder එකට access තියෙනවා Java. හැබැයි අපි බලමු දැන් ගිහිල්ලා මොකක් හරි folder එකක් හදාගෙන අපි project කරද්දී folders හදාගෙන මේ path එකේ අපි path එකේ ඉඳලා අපි CMD එකක් on කරොත් බලමු Java කියලා ගහලා එනවා කියලා. මේ එනවා මොකක්ද ඒකට හේතුව මම මගේ variable දාලා ඇත්තේ setup කරලා ඇත්තේ. අපි බලන්න ඕනේ ඊළඟට මෙතෙන්දී ඒ කියන්නේ කලින් කිව්වා වගේම ඔයාලගේ මෙතෙන්දී මේ CMD ගෙවුවට පස්සේ මෙතන Java කියලා ගෙවුවට පස්සේ එනවා. හැබැයි folder එකට ගියාට පස්සේ මම දැන් කලින් කරා වගේ මේ folder එකට ගියාට පස්සේ මේ folder එකේ කියලා ගැවුවොත් මෙතෙන්දී මෙතන Java කියලා ගැවුවොත් ඔයාලගේ ඉන්නේ නැහැ. මොකක්ද ඒකට හේතුව ඔයාලා මෙතන මුලින්ම environmental variable වල path එක වෙනස් කරගන්න ඕනේ. ඒක අපි බලමු කොහොමද කරන්න කියලා. ඒකට ඔයාලා මුලින්ම Java install කරපු location කරනවා. ඒ කියන්නේ Java install කරේ අපි install වෙන්නේ C වල program files වල Java වල JDK1 JDK JRE කියන දෙකක් තමයි මෙතන JDK තමයි JDK වල bin එකට යන්න ඕනේ. bin එකේ location එක අපි මෙතන ගිහලා මෙතන save කරගෙන ඊට පස්සේ path එක වෙනස් කරන්න ඕනින්ද මෙතන this PC වල properties ගිහිල්ලා මෙතන තියෙනවා advanced system settings කියලා. මෙතන තියෙනවා අපිට environment variables කියලා. එතන අපි මෙතන තියෙනවා path කියලා. මේ තියෙන path එක select කරලා edit දුන්නා නම් හරි edit දීලා මෙතන ඔයාලගේ දැන් මෙතන මගේ දැන් මෙතන තියෙනවා මෙතන Java වල Java path. ඒ කියන්නේ මෙතන මේ තියෙන program files වල Java වල JDK 1.8b හරි. මෙන්න මේක ඔයාලගේ නැතුව ඇති. ඒක නිසා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන
new ගිහිල්ලා එකක් දැන් ඔයාලා අපි copy කරගත්ත path එක මෙතනට දීලා okay කළා මේක අපි උඩටම ගන්න ඕනේ මේකකින් මෙන්න මේක move up move down මෙදි move up කරලා ඔයාලා උඩටම ගන්න උඩටම අරගෙන මෙතන okay කළා මේකත් okay කරලා මේකත් okay කරන්න ඊට පස්සේ ඔයාලගේ path එක set ඒකට තමයි කියන්නේ environmental variable එකේ path එක set කරනවා කියලා හරි දැන් ඔයාලගේ path එක set වෙලා තියෙන්නේ දැන් අපි බලමු CMD එකෙන් කොහොමද check කරගන්නේ කියලා අපේ Java වල install වෙලාද කියලා. දැන් ඔයාලා බලමු ගිහින් මෙතන ගිහින් බලන්න අපි මුලින්ම බලමු compile එකෙන්. compile අපි program එක run code එක ලිව්වා. ඒ කියන්නේ source code එක compile කරගන්න එපා. compile කරන්න පුළුවන් කියලා බලමුකෝ Java C. Java C තමයි code එක වෙන්නේ Java compile C Java C. හරි. එතන ඔයාලගේ එනවා මේ වගේ මොකක් හරි එකක් එනවනම් description එකක් මේ set එක එනවනම් ඔයාලගේ compile කරගන්න පුළුවන්. අපි බලමු compile කරපු එක run කරන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඒක කරන්නේ JVM එකෙන්. JVM එක බලන්න පුළුවන් Java කියලා ගහලා. හරි. මේ වගේ එකක් බලන්න එනවා නම් Java ගහපු ෆයිල් එක run කරගන්නත් පුළුවන්. අපි බලමු අපි install කරපු version එක මොකක්ද කියලා Java version එක. ඒකට අපි බලන්න පුළුවන් Java කියලා ගහලා hyphen version කියලා ගැහුවොත් මෙතන එනවා. ඉතින් Java version 1.8. හරි. අපි install කරලා තින්නේ Java version වල 1.8 කියන එක. හරි. අපිට දැන් ඔක්කොම හරි අපේ Java ඔක්කොම පාත් Java install කරලා තියෙන අපේ PC එකට අපිට දැන් Java code එකක් type කරන්නත් පුළුවන් code එක compile වෙනවා compile වෙච්ච එක run කර ගන්නත් පුළුවන් ඒක තමයි අපි දැන් CMD එකෙන් බැලුවේ අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කරේ ඔයාලට මොකක්ද මේ Java JDK එකක් කියන්නේ JDK එකේ ක්‍රියාව මොකක්ද සහ JDK එක අපි install කළා install වෙලාද කියලා බලා ගන්න කොහොමද කියලා මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කරේ ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට කරන්න බලාපොරොත්තු වෙනවා මොකක්ද මේ Java වල ඒ කියන්නේ difference එක මොකක්ද compile එකක් JVM එකක් මොකක්ද මේ වෙනස සහ platforms මොනවද කියලා තමයි මම ඊළඟ වීඩියෝ එකේ ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ හොඳයි අදට මම මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා ඔයාලට සුබ දවසක්